ඔබ සැමට යහපතක්ම වේවා. ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ සැප්තැම්බර් මස 16 වන සඳුදා දින සිට ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ සැප්තැම්බර් මස 23 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. දැන් ලග්නයෙන් උපන් ඔබේ රැකියා ස්ථානයේම ඔබේ ලග්නයට කේන්ද්‍ර ස්ථාන දෙකක් අධිපති බුධ ග්‍රහයා භද්‍රා නම් පංච මහා පුරුෂ යෝග බලයෙන් සිටිනවා. මේ අනුව ප්‍රබල රැකියා යෝගයක් ඔබට යෙදී තිබෙනවා. ඒ වගේම ප්‍රබල ධන යෝගයක්, ලැබීම් යෝගයක් ඔබට යෙදී තිබෙන්නේ ඔබේ ධනස්ථානයේ අධිපති සෙනසුරු උච්චව 11 වෙනිදාට ඉතාම සුබ රාහු සමගත් ඉන් අනතුරුව 11 වෙනිදා අධිපති සිකුරු සමගත් ගත කිරීම අනුවයි. ඔබට මේ සතිය තවත් පැත්තකින් සුබදායක වන්නේ විශේෂ මංගල යෝගයක් යෙදී තිබීම අනුවයි. මේ මංගල යෝගයට අනුව විවාහ දිවි ගත කරන අය අතර පැවති අවුල් නිරවුල් වෙනවා. විවාහ අපේක්ෂාවෙන් පසු වන අයට තමන්ට වාසනාවන්ත සහකරුවන් සහකාරියන් මේ සතියේ මුණ ගැසෙනවා. සුබ අංකය වන් ඔබට වඩා සුබදායක දිනය වන්නේ බ්‍රහස්පතින්දා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ සිකුරාදා දිනය. ඔබට සුබ අංකය වන්නේ අංක 5.